හයි ගයිස්, මොකද වෙන්නේ මගේ උන් ටික පරිස්සමෙන් ඉන්නවනේ. එහෙනම් එච්චරයි. අද ගෙනාවේ ඉවෙන්ට් ස්පින් කරන වීඩියෝ එකක්. ඉවෙන්ට් එක ස්පින් කරලා ඔයගොල්ලන්ට මං කලින් වීඩියෝ එකේ කිව්වා ගිෆ්ට් එකක් දෙනවා කියලා. ඒ ගිෆ්ට් එක දෙන විදිහ මේ වීඩියෝ එක අන්තිමට කියන්නම්. සෙට් ලයින් යන ඉවෙන්ට් ස්පින් කරන්න. අපි යන් යන වීඩියෝ එකට. හරි, අද ගෙනාවේ මේ තොම්සන් එකක් ඇවිල්ලා තියෙන තොම්සන් එකයි මේ මූසියයි. ඒ දෙක ගන්න තමයි ඕනේ. මේ මං කලින් ස්පින් කරා. බලමු කොහොම ගන්න පුළුවන් වේද කියලා. ජෙම් සාමාන්‍යයෙන් මේකට නම් 1500ක් විතර ඇති වෙයි. බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. ඒකයි මේ බණියයි. බණියට ජෙම් 3000 3500ක් විතර අපි මේ පාවිච්චි කරලා බලමු ගන්න පුළුවන් වේද නැද්ද කියලා. හරි. එහෙනම් මුලින්ම කැරක්ටර් එකක් දාගමු බලන්න. හැමෝම කරන්නේ ඒකනේ. කැරක්ටර් එකක් දාන්න බලමු. මේ ගර්ල්ස් කැරක්ටර් එකක් දාන්න බලමු ගන්න පුළුවන්ද කියලා. හරි. ස්ලොට් 1 එකට දැම්මා. කවද්ද දාගන්න? කවුද හොඳ? ඔයගොල්ලෝ කියන්න බලන්න. මේ මෙන්න මෙයා හොඳයි කියලා මට හිතෙනවා. බලමු. අපි මෙයාව දාමු. පොඩ්ඩක් ඉන්නකෝ. කවුද මෙන්න මෙයා? Speak louder. නෑ. I want to know all your secrets. මෙන්න මෙයාව දාන්න බලමු. මොකද්ද වෙන්නේ? හරි. නිකන් ස්පින් කරලා බලමු. ආයෙ නැතොත් කැරක්ටර් වෙනස් කරලා පොඩි ට්‍රික් එකක් දාලා බලමු. බොරුවට හැමෝම දානවනේ. බලමු දාලා. මේක පොඩි නෑ do not disturb දාන්න නැත්තම් වාදයක් එනවා. හරි. හරි ට්‍රික් එක දෙමු බලන්න. ක්ලියර් චැට් එක තුන් පාරක් දුන්නා. අප්ලෝඩ් දුන්නා. හරි. ඔන්න එහෙනම් හාහා පුරා කියලා ස්පින් ටික දීලා බලමු. එහෙනම් මේකට ගියා මුලින්ම හැමෝම කරන වගේ ගෝල්ඩ් රොයල් එකක් දුන්නා. බොරුවට දෙනවා ඉතින්. එනවද නැද්ද දන්නේ නෑ. આવොත් ඒ නැත්තම් හරි. බලමු. තොම්සන් එක හරි. මේකට මට ඕනේ බොයිස් මේ තොම්සන් එක මේකයි තමයි. හරි දෙකම ගන්න ඕනේ. මේ බලමු ජෙම් 10977ක් තියෙනවා. 8500 9000 විතර වෙනකන් ස්පින් කරලා බලමු. බලමු කොහොමද එච්චර නම් යන්නේ නැති. ජෙම් 1500ක් විතර තමයි මේකට මේ බලමු ඉතින් 1500 ගන්න පුළුවන් වේද නැද්ද කියලා බලමු. ස්පින් එකක් දෙමු බලමු. ඒක හොඳයි. කෑලි නමයක් හැදුනා, හවුලක් නෑ. තව දෙමු. හරි. ඒක සෙට් නෑ එච්චර. බලමු බොයිස් ජෙම් 10900 ගණක් තිබ්බා. හරි. 10900 9500 විතර වෙනකන් දෙමු. හරි. 1500 දෙමු බලන්න. දෙයක් දුන්නා නෑ බලමු ආයේ. හොඳයි. හොඳයි, ඒක අවුලක් නෑ ෂේප්. බොයිස් මොකද්ද ඒ වුනේ? හැබැයි ඕන දෙක නෙමෙයි දෙකක් හැදුනා. බලමු. ලක්කි හොඳයි වගේ, ලක්කි හොඳයි. දැන් වැඩි කියන්නේ මට මේ දෙක නෙමෙයි ඕනේ. බලමු. ආයෙ දීලා බලමු. දෙනවා අර දෙක ගන්නකම් දෙනවා. බොයිස් ඒක නම් වාසි ඈ. ඒක වාසි ඈ. හරි බලමු ආයෙ දෙමු. මට අර දෙක ඕනේ. මේ දෙක වැඩක් නෑ. මට අර දෙක ඕනේ. අර දෙක හැදුනා නම් මොකද වෙන්නේ? බලමු ආයෙ දීලා. ලක් එක පොඩ්ඩක් තියෙනවා වගේ. මට සාමාන්‍ය ලක් එක නෑ. පොඩ්ඩක් තියෙනවා වගේ ගතියක් තියෙන බලමු. ඒක හොඳයි. ඒක පොඩ්ඩක් ඇදලා තිබ්බා. බලමු. අවුලක් නෑ, කැලි අටක් තියෙනවා. ඒක මදි. ඒක ලක් යන්නේ නෑ. අපි දැන් මේ ගන් දෙයක් වැදුණනේ. අපි මේ තව පොඩි ඉන්න මේ කැරක්ටර් එක වෙනස් කරලා බලමු කොහොමද කියලා. මට අපේ මල්ලි නිතමට කිව්වා මේ කැරක්ටර් දාලා බලන්න කියලා. වැදුනා ලක් එක හොඳයි ඈ. බලමු. Power on. Let's play a දැන් අපි little දාමු game. මෙන්න Speak louder. කවද්ද? I wanna Let me take you on a journey. Let's get the party මේක started. දාලා බලමු. මේ හොඳයි, මේක දාලා බලමු.. හරි. ස්පින් එකක් දෙමු. ඕකේ මේක දෙමු බලන්න. හරි. ආ පොඩි ට්‍රික් එක පොඩ්ඩක් දාමු. ට්‍රික් එක දුන්නා ආයේ. හරි. අප්ලෝඩ් වුණා. දැන් දීලා බලමු. ආයේ ගෝල්ඩ් රොයල් එකට ගියා, එකක් දුන්නා. ඕකේ දැන් දෙන්න. හොඳයි. ආවේ නෑ. හරි. ආයෙ දෙමු බලන්න. හරි. හරි බොයිස්. දෙක වදිනවා මේ දෙක වදිනවා නම් හොඳයි ඈ. බලමු ආයෙ දීලා. ඒක ෂේප් පොඩ්ඩක් ෂේප්. දැන් නම් බොයිස් ලක් එකක් නෑ වගේ. මොකද කරන්නේ? එක 225යි අර 150යි 200යි 275යි 300. හරි. අපි මෙහෙම බොයිස් කරමු. මේක මේ දැන් මේ දෙක එක්ස්චේන්ජ් කරලා ගමු. එක්ස්චේන්ජ් කරලා අරගෙන මේ බණියට ගිහින් ස්පින් එකක් දෙමු. මට බණිය ගන්න ඕනේ. මේ ඒක ලක් එකක් නෑ වගේ නම් ආයේ මේ මේකට ඇවිල්ලා දෙමු බලන්න. නෑ මෙහෙම වැඩක් කරමු බොයිස්. හරි. දැන් මේක එච්චර වදින්නේ නෑ වගේනේ. මේකට තව එක ස්පින් එකක් දෙමු මේකේ. හරි. ඊට පස්සේ මුකුත් මේකේ ගන්න නැතුව බණියට යමු. හදිස්සියට වදින්න නැතුව ආයේ මේකට ඇවිල්ලා දෙමු බලමු. මොකද්ද වෙන්නේ කියලා බලමු. හරි. එක ස්පින් එකක් දීලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. හරි බොයිස් අපි මේ පොඩ්ඩක් බණියට ගිහලා බලමු කොහොමද වෙන්නේ කියලා. බණි ඕනේ ක්ලික් එක පාරක් ආයෙ දුන්නා. හරි කැරක්ටර් පොඩ්ඩක් මාරු කරමු. දෙකේ දාලා නෑ එකේම දාලා බලමු. හරි. Work hard, play hard. අපි ආයේ කවද්ද දාන්නේ? මෙයා My social හරි. battery is currently at 0%. The මේ කැරක්ටර් දාලා බලමු. කැරොලින්ව දාලා බලමු. හරි. මොකද්ද වෙන්නේ කියලා බලමු. මේ ආවොත් ආව නැත්තම් නෑ එච්චර. දැන් මෙහෙම. දැන් ජෙම් 9400 ගාණක් තියෙනවා. හරි. ජෙම් 3000ක් විතර මේ වියදම් කරලා ගන්න බලමු. හරි බොයිස්. ආවොත් එන ආවොත් ගමු නැත්තම් නෑ බලමු. ජෙම් 3000 ඒත් දන්න 3500ක් බලමු. ගන්න බලමු. හරි. මේ මොකද මේකේ අන්තිමට ඔයගොල්ලන්ට මං ගිෆ්ට් එකක් දෙනවා කිව්වා. ගිෆ්ට් එක ජෙම් ගාණක් තියාගන්නත් එපා. බලමු. අපි යන් එහෙනම් මේ බණියට ස්පින් දෙමු. හරි. තියෙන එක වැදුනොත් වාසි නේ. 252 දුරට කෑලි වදිනවා බලමු. දැන් වුණත් මේක ගන්න පුළුවන් බලමු. ඒ බොයිස් මේකේ වදිනවා අඩුයි වගේ නම් අරකට ගිහලා ස්පින් එකක් දෙමු බලමු මොකද්ද වෙන්නේ කියලා. පට ගාරි නා මොකද මේ? මොකද මේ? ඊට හාල් ගරන පහේ කෑලි. ඇරදුනා. එකේ කෑලි පහක්. වැඩියන් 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 ලක් එක නම් නෑ වගේ මේකේ බොයිස් පොඩ්ඩක් ලක් එක අඩුයි. මට වැදුනම නෑ මේකේ මං කැරකෝ ස්පින් එකක් කලින් සෙට් වුණේම නෑ බලමු. එකේ කෑලිමයි වදින්නේ ඈ. බලමු පොඩ්ඩක් මේ පොඩි ට්‍රික් එකක් දාලා එහෙම දීලා බලමු ආයෙ පොඩ්ඩක් ගෝල් වලට ගිහිල්ලා එකක් දීලා ආයෙ මේකටත් වෙලා ආයෙ එකක් දීලා බලමු. ඔයගොල්ලෝ මොකද්ද හිතෙන්නේ? දෙනවද නැද්ද මේ? දීලා බලමු කමක් නෑ පොඩ්ඩක්. ඕන දෙයක් වෙන්න කියලා දීලා බලමු. අයියෝ වදින්නේ නෑ වගේ. කමක් නෑ කමක් නෑ දෙමු දෙමු. ගේම් තියෙනවා දෙමු. ඒ කියන්නේ බොස් අරක ලක්කිය තිබ්බා, මේකේ ලක්කිය නෑ, මෙලෝ රහක් නෑ. සෙට් වෙන්නේ නෑ වගේ නේ. කමක් නෑ ටිකක් දෙමු. ආ මදි මදි. අන්න බැක්පැක් එක වැදුනා. ඒක මරු, බැක්පැක් එක මරු. අවුලක් නෑ. ෂේප් පහේ ගැලුවොත් තුන අවුලක් නෑ. හොඳයි. ගොඩ. ආයෙ ටිකක් දෙමු. ආයෙ වැදුනා. ආ බලමු කෑලි කීයක් වදීද කියලා. කෑලි දෙකක් වැදුනා. අවුලක් නෑ. ෂේප්. ඒක ෂේප්. ෂේප් කෑලි දෙකක් වැදුනා. ආයෙ ඔහොම දෙතුන් පාරක් වැදුනා. මරු නේ බොයිස්. ආයෙ දෙමු. වැදුනා දෙපාරක්. ෂෝ. ආයෙ දෙමු, අවුලක් නෑ, දීලා දාමු. එක බණියක් වැදියම් මට ඒ ඇදි බණියක් වැදියා. රතු පාට එක ඕනේ මට. රතු පාට එක ඕනේ. දැන් පාට එක ඔයා. රතු එක ඕනේ. රතු පාට දෙන්න. වදින්නේ නෑනේ බොයිස්. මොකද කරන්නේ? යන්තම් ලක්කයක් තිබ්බොත් ආයෙ ඉවරයි ඈ. ඩය කෑල්ලක් එහෙම ආසාවට වදින්නේ නෑ. බලමු මෙහෙට දීලා දැන් ගියා ජෙම් සාමාන්‍යයෙන් 2000ක් විතර ගියානේ. ඔය 2000 2500ක් විතර 2000ක් විතර දුන්නා. තාම ආවේ නම් නෑ පණික් ඈ. ආ මදි. බණියෙක් ඕනේ මොකද කරන්නේ? ආයෙ බැක්පැක් එක. අන්න ඔහොම වදිනවනම් වාසි ඈ. ඔන්න ඔහොම වදිනවනම් ෂේප් එකේ වාසි ඈ. මාත් කැමති. මොකද තව පාරක් දෙපාරක් කියලා වැදුනා නම් බණිය වදින්න ඕනෙත් නෑ නේ. අපිට ගන්න පුළුවන් මට අපිට තොම්සන් එකයි මේ මිනි උසි එකත් ගන්න ඕනේ බලමු. නෑ බොයිස් ඒකේ ෂේප් පොඩ්ඩක් අවුලක් නෑ. ලූට් බොක්ස් එක වැදුනා. අවුලක් නෑ ලූට් බොක්ස් එක වැදුනා. ලූට් බොක්ස් එක වැදුනා මේ ඒක අවුලක් නෑ. ගෝල් එකක් වැදුනා නම් හොඳයි. අන්න 10 කෑල්ලක් වැදුනා බොයිස්. ඒක වාසි. 10යි ඔය කෑලි 18ක් තියෙනවා. 10 යමු. ඒක වාසි ඈ බොයිස්. අවුලක් නෑ. බණියක් වදින්න නැති පාටයි නේ බොයිස්. මොකද කරන්නේ? මොකද කරන්නේ බොයිස්? බණියක් වදින්නේ නෑම නේ. ට්‍රික් එකක් දාමු පොඩ්ඩක් ආයේ. නෑ නෑ වැඩක් නෑ නැත්තම්. මම ඉන්න පොඩ්ඩක් ආයේ කැරක්ටර් එක පොඩ්ඩක් මාරු කරලා බලමු. Let's get to work. කවද්ද දන්නේ බොයිස් මේ වදින්නේ නෑ නේ මොනවාද I will help you stay alive a මෙන්න මේ bit character longer. එක අපි මුලින්ම දැම්මේ අපිට වැදුණානේ තොම්සන් එකයි අර මිනි උසි. ආයේ දාලා බලමු. ඒකට වදීද කියලා දැන් නම් ෂුවර් නෑ මොකද එකපාරක් වැදුණානේ. ඒක දාලා පොඩි ට්‍රික් එකක් දාලා බලමු ආයේ. හරි. Sparking. දීලා බලමු ආයේ පොඩි ට්‍රික් එකක් දීලා ලේසර් දුන්න තුන් පාරක්. අප්ලෝඩ් දුන්න එක පාරක්. ආ ඊට පස්සේ මේ ගෝල් වලට ගියා. එකක් දුන්නා. දෙමු බලන්න. ඒක පොඩ්ඩක් ෂේප් කැලේ නමයක් දුන්නා. දැන් නම් ඕනේ බණි එක්ක අරගෙන ආ වාසි වාසි වාසි. හැබැයි ඕන එක නෙමෙයි වැදුනේ, අවුලක් නෑ ෂේප්. මේ ධම්ම එක වැදුනා, අවුලක් නෑ. අවුලක් නෑ බොයිස්, ඒක වාසි. Thank you Garena. දැන් ඕනේ මේ අපිට රතු එක ගන්න පුළුවන් වේද? මොකද කරන්නේ? රතු එක ඕනේ. වාසීනේ වාසීනේ ගරීනා. මං කිව්වේ කැරක්ටර් එක කිව්වනේ කැරක්ටර් එක වාසි කියලා. මරු ඈ. 10 කැලුත් ඇතුණා. ටොප් බඩු. ටොප් බඩු නේ ඒක. ඉතින් ගයිස් මේ තව පොඩි කැල්ලියක් හැදුණා අපිට මේ බනි මේ හරි මේ බනියත් අරගෙන තොම්සන් එකත් අරගෙන මේ මිනි උසියත් ගන්න බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි.. වාසි නේ ගයිස්, තව කෑලි 10ක් වැදුනා ඈ. එක දිගට ලක් එක නෑ, මොකද දන්නේ නෑ අද මේ. කරි ගරිනා ට්‍රැක්ද ගරිනා බලමු ආයෙ දීලා. දැන් නම් නෑ වගේ. බොයිස් අපි මේ තව ස්පින් දෙකක් විතර දෙමු, මොකද ජෙම් ටිකක් තියාගන්න ඕන, ඔයගොල්ලන්ට ගිෆ්ට් එකක් දෙන්න ඕන මං කිව්වා අන්තිමට කියන්න. නෑ දැන් මේ ටික දීලා බලමු. ඒක නම් මදි. ඉතින් ඒකත් මදි. ආය තව වන් ස්පින් එක නිකන් දීලා බලමු. වන් ස්පින් එක නිකන් දීලා බලමු මොකද්ද වෙන්නේ කියලා. එන්නේ නෑ එහෙම ලේසි කරනේ. හරි අපි බලමු දැන් කෑලි 730 32ක් තියෙනවනේ, 730 හරිද? දැන් 400යි. මේකට 500යි 600යි 625යි. 725යි අයියෝ මිනි උසි ගන්න පොඩ්ඩක් මදි. හරිද? මේ අවුලක් නෑ අපි මේ මොකද්ද තොම්සන් එක අරන් බලමු කොහොමද වදින විදිය ඈ. ගහලා බලමු එකපාර. පාරක් එක ගහලා බලමු වදිනවද නැද්ද කියලා. තොම්සන් එක එක්ස්චේන්ජ් කරමු. මේ මිනි උසි ගන්නද බනි ගමු. ෂා එක වාසි එක වාසි එක වාසි දැන් බනිය ගමු. එකක් ගත්තා. ෂා ගයිස් ටොප් බඩුනේ. හරි බොයිස් මේ අපි බනියක් දාගෙන මේ හරි බොයිස් මේ හරි නේද ඒක ගත්තා. මේ බනිය දාගෙන බලමු පොඩ්ඩක් ගිහලා ගහලා. තොම්සන් එකත් අරන් ගිහලා ගහලා බලමු වදිනවද නැද්ද කියලා. තොම්සන් එක ඔව් තොම්සන් එක. මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් ආපු එකනේ. මේක නෙමෙයි. බලමු ගිහලා ගහලා වදිනවා ඉතින්. ට්‍රේනින්. බලමු. අම් ටක් බොයිස් වදින විදිය. මට වැඩි ගහන්න බෑ වදිනවා ඇදිලා ආයෙ අර වදිනවා බොයිස් අර ඇදිලා අර මරන්න පුළුවන් ආයෙ එනිමිව බොයිස් ඒක නම් සුපිරි හරි. හරි. හරි ස්පින් ටික නම් කරා හරිද? මේ දැන් මේ ගේම් ටික තිබ්බ ඔයගොල්ලන්ට මේ ගිෆ්ට් එකක් දෙන්න ඕනේ. මං ඔයගොල්ලන්ට කිව්වා වීඩියෝ එක අන්තිමට කියනවා කියලා. නෑ බොයිස්. මම මේ දැන් මේ වීඩියෝ දාන්නේ මේ YT එකට TikTok එකට. හරිද? හොඳට අහගන්න. YT එකට TikTok එකට දාන්නේ මේ මට දැන් මම මේ වීඩියෝ දාන්න පටන් අරන් මහ ලොකු කාලයක් නෑනේ. ඔයගොල්ලෝ දන්නවා බොයිස් තාම වැඩි දවසක් නෑ, ටික දවසක් තාම. මේ ඉතින් දැන් මම අලුතෙන් පටන් ගත්තේ මගේ වැරදි එහෙම ගොඩක් ඇති. වීඩියෝ ක්වොලිටිද නැත්ද දන්නේ නෑ, කොහොමද දන්නේ නෑ, වැරදි ගොඩක් ඇතිනේ. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට දැන් හිතෙන දේවල් මගේ අඩුපාඩු මොනවාද මට බැනහන් ඕන තරම් කිසි අවුලක් නෑ. මේ මගේ අඩුපාඩු හරි මොනවා හරි කමක් නෑ. මට හදවතට දැනෙන කමෙන්ට් එකක් මේ ඔයගොල්ලෝ දාන්න. හරි අනිවාර්යෙන් මේ YouTube එකේ කට්ටිය බලන අය මේ subscribe කරලා like එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. TikTok එකෙන් බලන අය follow පාරක් දාලා like එකක් දාලා මේ repost පාරක් දාලා මේ කමෙන්ට් එකක් දාන්න. මට හදවතට දැනෙන කමෙන්ට් එක මං බලලා මට හිතෙන එක මං ඒ වෙලේ මේ හොඳට බලනවා. හරි බලලි වෙලා මට හදවතට දැනෙන එකට මං ඒ වෙලේ ගිෆ්ට් එකක් දෙනවා මේ කොල්ලගේ ID කියලා. ඒ වෙලේම ඔයගොල්ලන්ට ඊළඟට ගිෆ්ට් එකක් දෙන වීඩියෝ එකක් දාන්නම්. හරි ගිෆ්ට් එක දෙන වීඩියෝ එකක් දාන්නම්. මේ ජෙම් 500 විතර ගිෆ්ට් එකක් දෙනවා. හරි එහෙනම් මේ මතක ඇතුව ඒකට දාලා තියන්න. එහෙනම් මේ ඊළඟ ගිෆ්ට් එක දෙන වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් කට්ටිය මගේ උන් ටික පරිස්සමෙන් ඉඳපල්ලා. එහෙනම් අපි ගියා..